අයිබෝවන් සුබ දවසක් හැම දෙනාටම අපි අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා දන්නවා අද පාන්දර FOMC මීටින් එක තිබුණා ඒ වගේම හෙට NFP තියෙනවා එතකොට පහුගිය දවස් කිහිපය ඇතුළත මාකට් එක මොන වගේද වැඩ කළේ එතකොට ඉස්සරහට මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියන දේගෙන් තමයි අපි මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එතකොට අපි මෙතනදී ටෙක්නිකල් විතරක් නෙමෙයි ටෙක්නිකල් සහ ෆන්ඩමන්ටල් යන කාරණා දෙකම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයගලන්ට මුලින්ම ෆන්ඩමන්ටල් පැත්තෙන් මාකට් එක මොන වගේ දෙයක්ද මේ සතිය ඇතුළත සිද්ධ වුනේ ඉස්සරහට මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලා ඔයගලන්ට පැහැදිලි කරලා දෙන්න අපේ FXM ටීම් එකේ මිස් රොෂාන් ඉන්නවා. එතකොට එයා ෆන්ඩමන්ටල් ටෙක්නිකල් ඇනලයිසර් කෙනෙක් වගේම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් විදිහට වැඩ කරන කෙනෙක්. රොෂාන් ඉන්නේ. හරි. Thank you, Sam. එතකොට මේ ඔයගොල්ලෝ හැම කෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා මේ ඔයගොල්ලෝ දන්නවා අපි FXM ටීම් එකත් එක්ක අපි කොමල් එකට වැඩ කරන්නේ. එතකොට ෆන්ඩමන්ටල් පැත්ත වම කරගෙන යා වගේම Sam ගේ SMC පැත්ත සහ Sam ගේ ටෙක්නිකල් ඇනලයිස් පැත්ත අපි දෙකම අපි ෂෙයා කරනවා. මොකද ඒකට හේතුව හැම කෙනෙක්ව මාකට් එකේ ඇනලයිස් කරද්දී ෆන්ඩමන්ටල් ටෙක්නිකල් හැම පැත්තෙම කියන්නේ අයිඩියා එකක් තිබ්බොත් අපිට ලේසියි මේ මාකට් එක ඇනලයිස් කරගන්න සහ ඉස්සරහට යන්න. එතකොට අපි ගත්තොත් එම ඊයේ ඔයගොල්ලෝ දකින්න ඇති ඊයේ FOMC මීටින් එක තිබ්බා. එතකොට ලංකාව වෙලාවෙන් ගත්තොත් ඊයේ 12 මාර්ට් තමයි මීටින් එක තිබ්බේ. එතකොට ඊයේ මීටින් එකේදී ගත්තම ප්‍රධාන වශයෙන් රේට් එකේ කිසිම වෙනසක් සිද්ධ වුණේ නැහැ. 5.5 තමයි. ඒ කියන්නේ රේට් හයික් එකක් වෙන්නේ නැතුව ඒ රේට් එකේම තියාගෙන යන්න ෆෙඩරල් රිසර්ව් බැංක් එක ඩිසිෂන් එක ගත්තා. ඒතර ඊට පස්සේ පාන්දර 1ට ලංකාව වෙලාවෙන් ෆෙඩරල් චෙයාර්මන්ගේ ස්පීච් එක තිබේ. ඒතර ඊළඟට ගොඩක් වැදගත්ම කාරණා වුණේ මේක. මොකද දෙසැම්බර් මාසේ එයා ගත්තොත් එම ෆෙඩරල් චෙයාර්මන්ගේ ස්පීච් එකේදී එයා ගිය අවුරුද්දේ දෙසැම්බර් මාසේ ෆෙඩරල් චෙයාර්මන්ගේ ස්පීච් එකේදී එයා කියලා තිබ්බා මේ අවුරුද්දට 2024 අවුරුද්දට රේට් හයික් 6ක් වගේ වෙන්න පුළුවන් මේ රේට් රිඩක්ෂන් ඒ කියන්නේ රේට් කට් 6ක් වගේ වෙන්න පුළුවන් කියලා එයා ඉන්ෆෝම් කරලා තිබ්බා දෙසැම්බර් මාසෙත්. එතකොට මේ ජනවාරි මාසේ මේ අවුරුද්දට තිබ්බ පළවෙනි මීටින් එක තමයි මේක. හොඳට මේ මීටින් එකේදී ගත්තම කිසිම රේට් කට් එකක් සිද්ධ කරේ නැහැ. රේට් එක හෝල්ඩ් එකේ තියාගන්න තමයි ෆෙඩරල් රිසර්ව් බැංක් එක ගියේ. එතකොට එතනදී ෆෙඩරල් චෙයාර්මන්ගේ ස්පීච් එකේදී තව අනවුස්මන්ට් එකක් දුන්නා. මේකේ මේ මාසේ ඒ කියන්නේ ජනවාරි මාසේ රේට් කට් එකක් වුණේ නැහැ වගේම ඊළඟට මාර්තු මාසෙත් රේට් කට් එකක් සිද්ධ කරන්නේ නැහැ කියලා. එතකොට ගත්තම අපිට ඊළඟට තියෙන මීටින්ස් වලදී රේට් කට් අර 6ක් වෙනවා කියූප් එක ටිකක් අඩු වෙන්න පුළුවන් සමහරක් වෙලාවට මේ අවුරුද්දේ රේට් කට් තුනක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මොකද පළවෙනි මීටින් දෙකේම රේට් කට් එකක් සිද්ධ වෙන්නේ නැති නිසා. එතකොට මේ මීටින් දෙක ගත්තම ඔයගොල්ලන්ට තේරෙනවා ඒ කියන්නේ රේට් කට් එකක් වෙනවා කියලා. ඊට පස්සේ රේට් කට් එකක් වෙන්නේ නැතුව හිටියම ගොඩක් වෙලාවට මාකට් එකේ ඒක හවුකිෂ් පැත්තර තමයි ඒ සෙන්ටිමන්ට් එක යන්නේ. එතකොට හවුකිෂ් පැත්තර සෙන්ටිමන්ට් එකක් ඇද්දී ඔයගොල්ලෝ හැම කෙනෙක්ම දන්නවා මාකට් එකේ ප්‍රයිස් එක ඩවුන් වීමක් තමයි වෙන්නේ. එතකොට මාකට් එකේ ඇත්තටම අපි එක්ස්පෙක්ට් කරපු විදිහට මේ කියන්නේ ෆෙඩරල් චෙයාර්මන්ගේ ස්පීච් එකේ විදිහටම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන ඊයේ පාන්දර වෙද්දී ප්‍රයිස් එක තිබ්බේ 2052 තිබ්බ ගෝල් ප්‍රයිස් එක ෆෙඩරල් චෙයාර්මන්ගේ ඩිසිෂන් එකත් එක්කම සහ ස්පීච් එකත් එක්කම මාකට් එක ඩ්‍රොප් වුණා 2030ට. ඒතර ඒ 2030ට ඩ්‍රොප් වෙන්න ප්‍රධානම හේතුව උනේ ෆෙඩරල් චෙයාර්මන්ගේ ওই ඩිසිෂන් එක. ඒ කියන්නේ රේට් කට් එකක් සිද්ධ කරන්නේ නැහැ කියන එක සහ ඊළඟ මීටින් එකේ ට්‍රේඩ් කට් එකක් සිද්ධ කරන්නේ නැහැ කියන එක. ඒකට එක පැත්තක් less dovish sentiment එකක් තමයි එතනදී තිබ්බේ. එතකොට ඊළඟට අපිට බලන්න පුළුවන් කාරණාව තමයි ඊළඟට මාකට් එකේ මොකක්ද වෙන්නේ කියන එක. ඒතර ඒ දේ වෙන්න කලින් අපි හැම කෙනෙක්ම දැනගන්න ඕනේ economic calendar එකේ පරණ තිබ්බ data ටික අපිට mind එකේ තියෙන්න ඕනේ සහ ඉස්සරහට මොනවද වෙන්නේ කියන එක ඔයගලන්ට idea එකක් තියෙන. ඒතර මම දැනට නිකන් ඔයගලන්ට පරණ තිබ්බ ටික මම ඔයගලන්ට මතක් කරලා දෙන්නම්. එතකොට අපේ ජනවාරි මාසේ තිබ්බ පේරෝල් රිපෝට් එක, ඒ කියන්නේ දෙසැම්බර් මාසේ පේරෝල් රිපෝට් එකේදී 216,000ක් ජොබ්ස් ඇවිල්ලා තිබ්බා. ඊට අමතරව අන්එම්ප්ලොයිමන්ට් රේට් එක රිඩියුස් වෙලා තිබ්බා 3.7%. ඒකට ඒ කියන්නේ නොවැම්බර් මාසේ 3.8 තිබ්බ
unemployment rate එක 3.7 වෙනකන් reduce වෙලා තිබා. ඒ කියන්නේ ඇත්තරම job market එකේදී හොඳ gain එකක් තමයි මේක. ඒ කියන්නේ unemployment rate එක drop වෙනවා කියන්නේ job market එකේ හොඳ gain එකක් තියෙන. ඒතකොට federal reserve එකේදී ගත්තොත් එම federal reserve එකේ main aim එක වෙන්නේ market එකේ ඒ කියන්නේ inflation එක අඩු කරන්න ඒගොල්ලෝ පාවිච්චි කරන ප්‍රධානම method එකක් තමයි interest rate එක. ඒතකොට interest rate එක ඒගොල්ලෝ control කරගන්න ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ market එකේ economy slowdown එකක් කරන. ඒතකොට economy slowdown එකක් කරනවා කියන්නේ market එකේ economy එක tight කරලා ඒ market එකේ වෙන activities ටික අඩු කරන එක තමයි ඒගොල්ලෝ ගොඩක් වෙලාවට federal reserve කරන්නේ. එතකොට එතනදී federal reserve එක mainly බලන දෙයක් තමයි job market එක. එතකොට ඒගොල්ලෝ බලන job market එකට කිසිම harm එකක් වෙන්නේ නැති. ඒ කියන්නේ අනුතුරක් වෙන්නේ නැති. ඒ කියන්නේ job market එකේ crash එකක් වෙන්නේ නැතුව, ඒ කියන්නේ jobs මිනිස්සුන්ගේ jobs නැති වෙලා ඒ වගේ crash එකක් වෙන්නේ නැතුව job market එකට කිසිම බලපෑමක් සිදු නොකර ඒ විදිහට කරගෙන යන්න පුළුවන් නම් ඇත්තටම federal reserve එක success වෙනවා inflation එක control කරද්දී. එතකොට ගිය මාසේ ගත්තොත්ම 3.7 වෙලා තිබ්බා, නොවැම්බර් මාසේ 3.8 තිබ්බා. ඒකේ ඒ කියන්නේ job market එකේ ඇත්තටම හොඳ condition එකක් තමයි තියෙන්නේ. එතකොට ඊට පස්සේ අපි ගත්තම නොවැම්බර් මාසේ ගත්තොත්ම job opening එක ඇවිල්ලා තිබ්බා 8.79% එක 7. million වැඩි වෙලා තිබ්බා job opening. එතකොට අපි ගත්තොත්ම ඊළඟට මේ job opening එක දෙසැම්බර් මාසේ ඉච්චර job opening එකක් තිබ්බා කියන එක බලපාන්නේ අනිද්ද හෙට තියෙන job report එකනේ. එතකොට අපි ගත්තොත් මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන් අපි හෙට දවසේ job report එකේ මොකක්ද තියෙන්නේ කියලා ගත්තොත්ම දැනට expectation එක තියෙනවා 173,000 job ඇදී සහ unemployment rate එක 3.8 අගයක් එයි කියන එක තමයි expectation එක තියෙන්නේ. එතකොට අද ගත්තොත්ම අද දවසේ තියෙනවා initial jobless claim එකක්. එතකොට මේකත් ගොඩක් දුරට බලපානවා ඉස්සරහට එන report එකට. එතකොට ඊයේ date එක ගත්තොත් උගුරන බලන්න පුළුවන් ඊයේ ADP non-farm employment rate එක ගත්තම එතනදී 145,000 බලාපොරොත්තු වුණ job create වෙලා තියෙනවා කියලා වැටුනේ 107,000. එතකොට ගොඩක් වෙලාවට මගේ experience එකෙන් ගත්තම මෙතන ADP non-farm payroll report එකෙන් දෙන අගයට opposite අගයක් තමයි normally Friday na job report එකෙන් එන්නේ. එතකොට ඒ විදිහට ගත්තම අපිට තවම අගය හරියටම කියන්න බෑ. මේක සමහරක් වෙලාවට මම හිතන විදිහට 173,000ට වඩා වැඩි වෙන්න පුළුවන්. මේක මගේ මම හිතන විදිහ තමයි. මේක වෙනස් වෙන්න පුළුවන් totally එට එන report එකත් එක්ක. එතකොට මේක නිකන් හරි 103,000ට 173,000ට වඩා වැඩි අගයක් ආවොත් එම අපිට gold market එක හෙට දවසෙත් තව පොඩ්ඩක් down වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. මෙතන සමහරක් වෙලාවට මෙතන තියෙන මේ liquidity sweep එක ළඟට ඇවිල්ලා මේ හරියෙන් තව liquidity fill වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි SMC පැත්තත් කතා කරන නිසා සෑම මේ ගැන explain කරයි කොහොමද කියලා. මම හිතන විදිහට සමහරක් වෙලාවට market එක මේ level එකට එන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ level එකට market එක මෙතනට ඇවිල්ලා මෙතන 34-30 level එකෙන් හෝ ඊට අඩු ප්‍රමාණයකට ඇවිල්ලා market එකේ ඒ හරියේ තව job ෆිල් වෙලා එතනදී තව orders ටිකක් ෆිල් වෙලා next week ඉඳලා market එක up වෙන්න පුළුවන්. මොකද මේ එන report එක sudden impact එකක් වුණාට ඇත්තරම market එකේ inflation control එකේදී federal reserve එකට ඉතා හොඳ ආගයක් වෙනවා. ඒකට සමහරක් වෙලාවට ඒගොල්ලන්ගේ මාර්තු මාසේ ඒගොල්ලෝ expect කරන rate cut එකකට උනත් හරි යන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ employment rate එකත් එක්ක. ඊට අමතරව ගත්තොත් එහෙම CPI date එක ගත්තොත් ඔයගලන මතක ඇති නොවැම්බර් මාසේ CPI date එක 3.2% වෙලා තිබ්බා. ඊළඟට දෙසැම්බර් මාසේ 3.4% වෙලා තිනවා CPI date එක. එතකොට PC date එක ගත්තොත් එම PC date එක නොවැම්බර් මාසේදී 3% වගේ තිබ්බට දෙසැම්බර් මාසේ 2.9 වෙලා තිනවා. ඇත්තටම PC date එක. එතකොට Federal Reserve එක ගොඩක් වෙලාවට inflation එක බලන්නේ PC date එකෙන්. එතකොට core PC date එක 2.9 කියන්නේ අතරම හොඳ ආගයක් තියෙනවා. එතන තව ඒගොල්ලන්ට 0.9% ඒගොල්ලෝ control කරගත්තා නම් අතරම ඒගොල්ලන්ගේ 2% target එකට Federal Reserve එක ඇවිල්ලා තිනවා. එතන මම හිතන විදිහට market එකේ දැනට මම fundamental පැත්තෙන් expect කරන්නේ market එක මේ වගේ දෙයක් සිද්ධ වෙයි කියලා. market එක මේ වගේ මෙතනට ඇවිල්ලා liquidity fill එකක් වෙලා market එක අපව back to upside එකට යන්න පුළුවන් කියලා තමයි හිතන්නේ. මොකද මෙතනදී අපි daily cycles පැත්ත ගත්තම අපි ඉන්නේ අලුත් cycle එකක. මම ඔයගලන්ට එකක් පෙන්නන්න. මෙතන අපි cycles වලදී ගත්තම අපි ඉන්නේ අලුත් daily cycle එකේ. එතකොට මෙතන අපේ ගිය cycle එක ඉවර වුණා 2002 දී. 2002 ට ඇවිල්ලා price එක
එතකොට දැන් අපි අලුත් සයිකල් එකේ මේ සයිකල් එකේ අපි දැනට තවම දවස් අලුත් සයිකල් එකේ දැනට අපි ඉන්නේ ඩේ හරියටම ගත්තොත් ඩේ 11 එකේ ඉන්නේ. එතකොට ඩේ 11 එකේ කියන්නේ අපිට තව ලොකු දවසක් තියෙනවා. මෙතන මේක මේ ඩ්‍රොප් වෙන එක අපිට හාෆ් ඩේලි සයිකල් එකක් විදිහට ඇවිල්ලා මාකට් එක ආපහු යන්න පුළුවන්. මෙතන අපිට මේන් රෙසිස්ටන්ට් එක විදිහට තින්නේ 1277 කියන අගය. ඒ ලෙවල් එක ක්‍රොස් කරායින් පස්සේ 2100 කියන තැනක ගොඩක් වෙලාවට රීච් කරන්න පුළුවන්. මේ එන ඩේටා ටික ඒ විදිහට આવොත් නැත්නම් මාකට් එකේ ලොකු සර්ප්‍රයිස් එකක් වුණොත් මේක වෙනස් වෙන්න පුළුවන්. ඒ හැරෙන්න මම හිතන්නේ මේ එන ඩේටා එකත් එක්ක අපි බලමු. හැම කෙනෙක්ම බලන්න ඕනේ මේ එන ඩේටාත් එක්ක සහ මාකට් එකේ හරියටම ලික්විඩිටි තියෙන තැන් ටික හඳුනගෙන ඒ තැන් වලින් එන්ට්‍රීස් ගත්තා නම් ලොකු දෙයක් කරගන්න පුළුවන් කියලා තමයි මම හිතන්නේ. මිස්ටර් සෑම්, එතකොට සෑම්ට පුළුවන් අපිට ටෙක්නිකල් පැත්ත සහ SMC පැත්තෙන් කොහොමද මාකට් එකේ ටෙක්නිකල් එන්ට්‍රීස් තියෙන්නේ, එතකොට කොහොමද අපි ඒ වලට රියැක්ට් කරන්න ඕනේ කියන එක සෑම් එක්ස්ප්ලেইন කරයි ඔයගලන්ට. දැන් සෑම් තැන්කියු ආට. තැන්කියු. හරි, එතකොට තව දෙයක් කියන්න ඕනේ. දැන් ඕගලන්ට අපි මේ ෆන්ඩමෙන්ටල් ගැන කතා කරද්දී මේක කියන සමහර වචන සමහර දේවල් හැමෝටම තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට මේක මුලින්දන් හරි අධ්‍යයනයක් නැතුව ඔයාලට මේක තේරුම් ගන්න අමාරුයි. ඉතින් අපේ 1000 රේඩර්ස් ප්‍රෝග්‍රෑම් එකට, FXM 1000 රේඩර්ස් ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන කෙනෙක්ට මේක හරියට ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක මේ 1000 රේඩර්ස් ප්‍රෝග්‍රෑම් එක කියලා කිව්වම නිකන් අර සල්ලි වලට ගන්න කෝස් එකක් නෙමෙයි මේක. මේක ඇවිල්ලා 100%ක් නොමිලේ. එතකොට මේකේදී ෆන්ඩමෙන්ටල් සහ ටෙක්නිකල් කියන කාරණා දෙකම ඔයාට හරියට ඉගෙන ගන්න පුළුවන්. එතකොට සමහර අය කියනවා මේක YouTube එකට දාන්නකෝ වීඩියෝස් මේ මෙහෙම කියලා. ඔකට තේරෙන සිංහලෙන් කිව්වොත් එහෙම ඔයාලා හිතන්න ඔයා ඉස්කෝලේ යනකොට ඔයාට අපි තේරෙන විදිහට කිව්වොත් එහෙම අච්චු පොත් දෙනවනේ. එතකොට ඒ පොත දීලා ඔයාලා ටීචර් කෙනෙක් නැතුව පොත කියවලා තේරුම් ගන්න දුන්නා නම් ඔයාලට තේරුම් ගන්න බෑනේ ඒක. ඒක නිසා දැන් මේ මේක ඇවිල්ලා මුදල් එක ගනුදෙනු කරන එකනේ. එතකොට මේකේ සබ්ජෙක්ට් එකේදී ඔයාලට වැරදි පාර ගියොත් එහෙම ඔයාව හරි පාර යවන්න මෙන්ටර් කෙනෙක් ළඟ ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා අපේ දැන් මේ ක්ලාස් එකේදී අපි කරන්නේ අපේ වෙනම Zoom sessions තියෙනවා. ඊට පස්සේ ආයි video sessions අපි වෙනම මේ lessons දානවා. ඊට පස්සේ මම මාව පර්සනල් කන්ටැක්ට් කරගන්න පුළුවන් එන්න මගේ ටෙලිග්‍රෑම් එකක් දීලා තියෙනවා. ඇනලයිස් එහෙම දාලා මොනවද අඩුපාඩු තියෙන්නේ කියලා කතා කරලා මාව පෞද්ගලිකව කන්ටැක්ට් කරගෙන අඩුපාඩු හදාගන්න. ඉතින් ඔය ටික වීඩියෝ එකක් දැම්ම කියලා කරන්න බෑ. කොහෙවත් තියෙන වීඩියෝ එකක් YouTube එකෙන් බැලුවා කියලා 100%ක් හැමදේම අල්ලගන්න බෑ. ඉතින් මේක 100%ක් නොමිලේ. ඕගොල්ලන්ට සල්ලි ගෙවලා මට මේ ඕගොල්ලෝ ක්ලාස් ෆී එකක් ගෙවන්න ඕනේ. එතකොට ඊට අමතරව ඔගොල්ලන්ට අපේ සයිට් එකේ ගොඩක් දේවල් දීලා තියෙනවා. ට්‍රේඩින් නිව් චාට් එක බලන්න පුළුවන්. මේ වගේ ට්‍රේඩින් නිව් චාට් එකේ සාමාන්‍යයෙන් ඔගොල්ලෝ ට්‍රේඩින් නිව් එක ගන්නකොට ගන්න ඕනේනේ මේ වගේ චාට් හතරක් එකපාර බලන්න නම් ඔගොල්ලෝ මේක සල්ලි දීලා ගන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔය ට්‍රැක් වර්ෂන් විකුණනයි ඉන්නවා රුපියල් 2500 වගේ ඉඳන් උඩට. ඉතින් මේ වගේ දීලා ගන්න ඕන ඔප්ෂන් එකක් මේ ඔයගලන්ට සයිට් එකේම ෆ්‍රී දීලා තියෙනවා. හරි, එතකොට එහෙම එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට තව දීලා තියෙනවා ඉකොනොමික් කැලෙන්ඩර් එක තියෙනවා මෙතන. හරි, මේ හැමදේම ඔයගලන්ට ෆ්‍රී දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ මෙන්ටර්ෂිප්ස් කියලා වෙනම එකක් තියෙනවා. මේකෙදී අපි මේකට පොඩි ලෙසන්ස් එහෙම දාන්න අදහස් කරගෙන ඉන්නවා. ඊට පස්සේ මේ බ්ලොග්ස් මෙතන මේ ටෙක්නිකල් ආටිකල්ස් ෆන්ඩමෙන්ටල් ආටිකල්ස් කියලා තියෙනවා. ඒකටත් අපි ඔයගලන්ට කියවලා දැනගන්න ඉගෙන ගන්න පුළුවන් දැනුම ගොඩක් දේවල් මේකට දානවා. එතකොට වෙනම අවශ්‍ය කරන ටූල්ස් ජාති කැල්කියුලේටර්ස් හැම දෙයක්ම මේකේ අපි දීලා තියෙනවා නොමිලේ. හරි, එතකොට මේ හොඳම එක ඔයගලන්ට කමියුනිටි එකක් තියෙනවා මේකේ ටෙක්නිකල් සහ ෆන්ඩමෙන්ටල් කියලා. මේකේ අනිත් අයගේ ඇනලයිස් ඒ කියන්නේ ඔයාටත් මෙතන ඔයාගේ ඇනලයිස් දාන්න පුළුවන්. මෙතන ෆොටෝ එකක් දාලා, චාට් එකක ෆොටෝ එකක් දාලා, ටයිටල් එක ඩිස්ක්‍රිප්ෂන් එකයි දාලා මේ ඔයාගේ අදහස් අනිත් අයත් එක්ක බෙදා ගන්න පුළුවන්. ඒගොල්ලන්ටත් ඔයාගේ දාපු චාට් එකට කමෙන්ට් එකක් දාලා ඔයාගේ අදහස් වලට කමෙන්ට් එකක් දාන්න අනිත් අයට පුළුවන්. මේක ෆේස්බුක් එක වගේ තමයි වැඩ කරන්නේ. ඉතින් මේකේ ගොඩක් දේවල් මේ වගේ අපි ෆ්‍රී දීලා තියෙනවා. එතකොට කියන්න තියෙන්නේ නොමිලේ 100%ක් නොමිලේ ඉගෙන ගන්න කැමති අය අපිව කන්ටැක්ට් කරන්න අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. හරි, අපි එහෙනම් යමු ලයිව් චාට් එකට. හරි, අපි ඉන්නේ ලයිව් චාට් එකේ. අද සිකුරාදා දවස අපි බලමු සඳුදා ඉඳන් මාකට් එක මොන වගේද වැඩ කරලා තියෙන්නේ කියලා. හරි, එතකොට ඔයගලන්ට පේන්න තියෙනවා මෙතන
මාකට් එක හරිම ස්මූත් විදිහට අප් ට්‍රෙන්ඩ් එකක් තමයි ගමන් කරලා තියෙන්නේ. මේ කොළපාටින් මම මාක් කරලා තියෙනවා මේ ඉන්බැලන්ස් තිබුණ තැන් දෙකක්. ඊට පස්සේ අපි මේ ඉන්නේ චාට් එක 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එකේ. මම සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලන්ට මේක යූස් කරන්න කියලා 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එක. එතකොට ඔයාලට කන්ෆර්මේෂන් බලන්න යූස් කරන්න පුළුවන් 1 මිනිත් වගේ. මීට වැඩිය අඩු ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන්න බැරි කමක් නැහැ. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට දවසර ගන්න පුළුවන් ට්‍රේඩ් ප්‍රමාණයත් වැඩි වෙනවා. හැබැයි අලුතෙන් එන කෙනෙක්ට මම රෙකමන්ඩ් කරන්නේ 15 මිනිත් යූස් කරන්න කියලා. ඒකට හේතුවක් තියෙනවා. මොකද ට්‍රේඩ් ගන්න ප්‍රමාණය වැඩි වෙන්න දැන් ඔයගොල්ලෝ දන්නවා ට්‍රැක්ටර්ස් වල ට්‍රේඩ් කරන්න ගියම ගොඩක්ම ලෝ ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන්න ගියම ලික්විඩිටි වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. හරි. එතකොට ලොසස් වැඩි වෙනකොට අලුතෙන් එන කෙනෙක්ට පැනික් වෙන්න පුළුවන්. ගොඩක් දුරට කලබල වෙලා එයාගේ කවුන්ට් එක ලොස් කරගන්න පුළුවන්. ඒක නිසා මම මුලින් සිස්ටම් එක හරියට ක්ලියර් කරගන්න ගමන් ඕගොල්ලෝ මොකක් කියන්නේ මම උගන්නන එක විතර නෙමෙයි දැන් YouTube එකේ බලලා ඕගොල්ලෝ කරන දේ හරියට ක්ලියර් වෙනකන් ඕගොල්ලෝ ලෝ ටයිම් ෆ්‍රේම් වලට වැඩි යන්න එපා. ඊට පස්සේ ඔයා ඒ ටික ඔයාට ක්ලියර් වුණාට පස්සේ ඔයාට පුළුවන් ලෝ ටයිම් ෆ්‍රේම් එකට ගිහිල්ලා මොනතරම් ට්‍රේඩ් කරන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. එතකොට තවදුරටත් කතා කළොත් එහෙම ඔයගොල්ලන්ට කියන්න ප්‍රධාන දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මාකට් එකේ බලද්දි බලන්න ඕන ප්‍රධානම දේ තමයි ලික්විඩිටි IDM සහ ඉම්බැලන්සස් කොහෙද තියෙන්නේ කියලා. එහෙම නැතුව ඕඩර් බ්ලොක්ස් තියෙන තැන් බලලා ට්‍රේඩ් කරන්න බෑ. ඕඩර් බ්ලොක්ස් වලට නෙමෙයි අපි ට්‍රේඩ් කරන්නේ. ගොඩක් අය වරද්ද ගන්න තැනක් තමයි යෝග. ඒක නිසා ඕගොල්ලෝ ලික්විඩිටි IDM එහෙම නැත්නම් ඊට පස්සේ ඉම්බැලන්සස් ඒව කොහෙද තියෙන්නේ කියලා පොඩ්ඩක් හරියට ප්‍රැක්ටිස් කරන්න. අනිත් ප්‍රධානම කාරණා තමයි මාකට් එකේ මැද්දෙන් ට්‍රේඩ් වලට එන්ට වෙන්න එපා. පුළුවන් තරම් ඒ කියන්නේ ඔයා බයි එකක් ගන්නවා නම් යටමතනින් තමයි ඔයා ට්‍රේඩ් එක ගන්න ඕනේ. එහෙම නැතුව ඔයා මැද්දෙන් අරගත්තොත් ආයි මාකට් එක පල්ලෙහාට ආවට පස්සේ ඔයාගේ ට්‍රේඩ් එක ලොස් වෙනවා. සෙල් එකක් ගත්තත් උඩින්ම තමයි ගන්න ඕනේ. ඉතින් ඒ දේ ගැන ඔළුවේ තියාගන්න හරියට මාකට් එක රීඩ් කරන්න පුරුදු වෙන්න. හරි. ඔයගලන්ට දැන් මෙතන බැලුවහම පේනවා ඇති කොහොමද මාකට් එක මෙතන වැඩ කරලා තියෙන්නේ කියලා. මෙතන එක්ස්ට්‍රීම් ලික්විඩිටි අරගෙන මෙයා මෙතන තියෙන ඉම්බැලන්ස් එකකට රියැක් කරලා තමයි හරි පැහැදිලිව මාකට් එක ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මාකට් එක අප් වෙලා තියෙනවා. අප් වෙලා ආයි මෙතන මේ සෙල් එකක් බලන්න පුළුවන්කමක් තිබ්බා. මෙතන PO එකක් මම මාක් කරලා මේ ක්ලාස් එක හැටත් මෙතන පෙන්නුවා. මෙතන ඉම්බැලන්ස් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ ලික්විඩිටි අරගෙන හැදුන හොඳ PO එකක් තියෙනවා. මෙතන මාකට් එක සෙල් වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා මේ තියෙන ලික්විඩිටි අරගෙන මෙතන ටැප් කරලා තියෙන්නේ. මේ ඔයගලන්ට පේනවා සීප් එකක් මෙතන ලික්විඩිටි සීප් කරලා උඩට ඇවිල්ලා තියෙන්නේ මෙතන තියෙන මේ ඉම්බැලන්ස් එකකට. හරි. එතකොට මෙතනත් අපිට ලෝ ටයිම් ෆ්‍රේම් කන්ෆර්මේෂන් එකක් එක එන්ට්‍රි එකක් ගන්න තිබිලා තියෙනවා. මෙතන තව එන්ට්‍රි මොඩල් අපි එක එක සිස්ටම් යූස් කරනවා. එතකොට මේවා ඉන්නෝස් බලලා එහෙම එන්ට්‍රිස් ගන්නත් පුළුවන් එක එක විදිහට එක එකයි ට්‍රේඩ් කරනවා. එතකොට මෙතන ස්විප් එකයි ඊළඟට ආයි පාරක් ඔයගලන්ට පේනවා මාකට් එක මෙතනින් BOS කරලා උඩට ගිහිල්ලා ආයි පල්ලෙහාට ඇවිල්ලා තිනවා. මෙතනත් එක්ස්ට්‍රීම් ලික්විඩිටි ස්විප් එකක් මෙතන ගිහිල්ලා තිනවා. එතකොට ඔයගලන්ට පේනවා මෙතන මේ සාමාන්‍යයෙන් මම රෙකමන්ඩ් කරන්නේ ඔයගලන්ට මේ TP එකක් ටාගට් කරනකොට මේ ඉම්බැලන්ස් එකක් ගාවට තියන්න උඩටම තියනට වැඩිය ගොඩක් සාර්ථකයි ඒක. එතකොට ඔයගලන්ට මෙතනත් 1 මිනිත් එකේ ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්කමක් තිබ්බා. මෙතන ඉම්බැලන්ස් එක ගාවට තියලා ආයි පාරක් ලික්විඩිටි ගන්න මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඊළඟට මෙතන ඔයාට 1 මිනිත් එකකින් තවත් කියන්නේ මෙතන ස්විප් එකක් ගියාට පස්සේ මේක මේ මෙතන ස්විප් වෙනවනේ. ඊට පස්සේ ඔයාට 1 මිනිත් එකකින් ආයි පාරක් ඔයාට තව ට්‍රේඩ් එකක් තිබ්බා. ආයි මෙතන මේ සෙල් එක මෙතනක් තියෙනවා. PO එක මම පෙන්වන්නේ ඔයගලන්ට. එතකොට මෙතනත් 1 මිනිත් එකේ ඔයාට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්කමක් තිබ්බා. හරි. අපි දැන් බලමු මෙතන ස්විප් එකට පස්සේ මාකට් එක කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. 1 මිනිත් එකකින් අපිට ට්‍රේඩ් එකක් ගන්න තිබුණේ කොහොමද කියලා අපි බලමු. හරි. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මාකට් එක කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. හරිම සිම්පල් එන්ට්‍රි එකක් මෙතන තියෙන්නේ. මෙතන මාකට් එක එක්ස්ට්‍රීම්ම පොයින්ට් එකට ඇවිල්ලා තමයි ගිහිල්ලා තියෙන්නේ. රයිට්. ඔන්න තියෙනවා වාට 1 මිනිත් එකේ ට්‍රේඩ් එක.
ඔයාට මේක TP එකට ආගට් කරන්න පුළුවන්. මම අර කිව්වා වගේ ළඟම තියෙන ඉම්බැලන්ස් එකක් තියෙන තැනකට ඒක කෙනාගේ මත වෙනස් වෙනවා. ඉතින් සමහර අය ඉන්නවා හයි එකටම අල්ලන අය. හරි, අපි එතකොට බලමු. ඔයාට මෙතනට තියාගන්න පුළුවන් සේෆ්. මෙතන RR එක 16ක් තියෙනවා ඔයාට. දැන් මේක මාකට් එක උඩට ගියානේ. මේක ඉතින් මෙතනටම තිබ්බනම් ඉතින් ලොකු RR එකක් තියෙනවා ඉතින්. 40 ගානක RR එකක් තියෙනවා. ඒක ඔයා ට්‍රේඩ් කරන සිස්ටම් එක මත වෙනස් වෙනවා. මොකද අර කවුරුත් කරන දැක්ක පළියට ලොකු ලොකු RR වලට ට්‍රේඩ් ගන්න යන්න එපා. සේෆ්ම TP එකක් තියාගන්න සාමාන්‍ය එකට පහෙන් උඩ තියාගත්තා නම් ඇති. ලොකු ගණන් අර කවුරුත් එහෙම පෙන්නල පළියට ඒක මොකද කෙනෙක්ට ට්‍රේඩ් එකක් හෝල් කරගෙන ඉන්න ඇත්ත කතාව ඇඳලා පෙන්නන්න පුළුවන් සයිකොලොජි එකක් තියෙනු ට්‍රේඩ් එකක් හෝල් කරන් ඉන්න. ඒක උගන්වන කෙනෙක්ටත් ඇත්තටම මේ ඒක ඇත්තටම ප්‍රැක්ටිකලි ගොඩක් අය කරන්නේත් නැහැ. ඇත්තම කතාව මේ ඉතින් මම ඔයගලන්ට කියන්නේ සේෆ් TP එකක් තියාගන්න. එතකොට ඔයාලගේ සයිකොලොජි එකටත් හොඳයි. ඔයාට RR එකකට පහට උඩ තියාගන්න පුළුවන් තරම් ලොකු ගණන් වලට RR එහෙම අල්ලන්න යන්න ඕනේ නැහැ. ඕවර්ඕල් ඔයා ට්‍රේඩ් කරන දවසේ ගන්න ට්‍රේඩ් එකේ ඕවර්ඕල් ප්‍රොෆිට් එකක් තිබ්බනම් ඇති ගන්න ට්‍රේඩ්. මේක හොඳට මතක තියාගන්න, ඔයා ගන්න හැම ට්‍රේඩ් එකක්ම ප්‍රොෆිට් වෙන්න විදිහක් නැහැ. හරිද? ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. දැන් මේ ට්‍රේඩ් එක හරි ඉක්මනට ප්‍රොෆිට් එකට ගිහිල්ලා තියෙනවා මෙතන. මොකද අපේ වැලීඩ් ලොස් යන්න පුළුවන්. ඒක හොඳට මතක තියාගන්න. ඔයාගේ සිස්ටම් ලොස් යන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ ඒක. හැබැයි ඔයා සිස්ටම් එකෙන් පිටපයින් නැතුව ඔයා දාගෙන තියෙන රූල්ස් ටික ඒ විදිහට හරියට වෙනස් කරන්න. ඒ කියන්නේ ලොසස් එකක් දෙකක් යනකොට ඔයා ඒව වෙනස් කරගෙන තව විදිහකට යන්නේ නැතුව අර සිස්ටම් එකටම විතරක් ට්‍රේඩ් කරන්න පුරුදු වෙන්න. එතකොට සමහර අය ඉන්නවා සිස්ටම් දෙකක් තුනක් දාගෙන එන්ට්‍රි මොඩල් කීපයක් දාගෙන ට්‍රේඩ් කරන. ඒක මුලින් එන මනුස්සයෙක්ට කරන්න මම රෙකමන්ඩ් කරන්නේ ඉස්සෙල්ලා එකක්. ඔයා ජර්නල් එකක් මම දීලා තියෙනවා අපේ සයිට් එකේ තියෙනවා ජර්නල් එකක් දාලා. ඒක හරියට මේන්ටේන් කරලා ඔයාට ඒ කියන්නේ බැක් ටෙස්ටිං කරලා ඊට පස්සේ ඩෙමෝ එකේ කරලා ඊට පස්සේ තමයි ඔයා රියල් එකට එන්න ඕනේ. එහෙම නැතුව තියෙන සල්ලි ටික නාස්ති කර ගන්න එපා. හරි විදියට ට්‍රේඩ් කරන්න මේ නිවුස් ටයිම් එහෙම දැක්ක පළියට එකපාරටම මේ තියෙන බැලන්ස් එකම දාලා ට්‍රේඩ් කරන්න යන්න එපා. මම ඊගෙන වෙනම වීඩියෝස් වලින් කියලා දෙනවා. ඉතින් මේ මෙතන එන්ට්‍රිස් මේ ගොඩක් මේක තියෙනවා මාකට් එකේ පෙන්නන්න. මොකද වීඩියෝ එක දික් කරන තීරුමක් නැහැ නේ. ඒක නිසා මම ඔයාලට මේ ට්‍රේඩ් එක පෙන්නුවේ. ක්ලාස් එකේ ඉන්න අයට නම් මම කොහොමත් මේ ටික ක්ලියර් කරලා කොහොමත් දෙනවනේ. එතකොට ඒකේ වීඩියෝස් මම දානවා. හරි, එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.